කෙල්ලෙක් නිසා කොල්ලෙක් නිසා ඔයාගේ හිත පීඩාවට පත් වෙලා නම් ඔයත් සුවඳ මල් ටිකක් අරන් එන්න. ඔයාටත් ඔයාගේ නරක වැඩ අතහැර ගන්න අමාරු නම් ඔයත් සුවඳ මල් ටිකක් අරන් එන්න. ඇවිල්ලා මහා කස්සප මහරහත් තමන්ට සිල් කැඩුනා, තමන් නරක කෙනෙක් කියලා හිතන්න එපා ඔය සෑයට ඇවිල්ලා. සෑයට ඇවිල්ලා හිතන්න, ස්වාමීනි මහා කස්සපයන් වහන්සේ ඔබ වහන්සේට රාගේ නෑ. ඔබ වහන්සේගේ හිතේ පීඩාව නෑ. ඔබ වහන්සේගේ හිතේ දැවිල්ල නෑ. ඔබ වහන්සේගේ හිතේ අසහනය නෑ. ඔබ වහන්සේගේ හිතේ අකීකරුකම නෑ. කියලා අර තමන්ගේ අඩුපාඩු හිතන්න එපා. තමන් විඳින වේදනාව මහා කස්සප මුනිඳුන්ට නෑ කියලා හිතලා මල් පුදන්න. පුදලා ඒ පින් බලයෙන් මටත් ඒ වාගේ ජීවිතයක් ලැබේවා කියලා පතන්න..